අයිබෝන් අපි කොච්චර Excel දැනගත්තත් කොච්චර ෆෝමියුලා ඉගෙන ගත්තත් අපි එදිනදා පාවිච්චි කරන්නේ ඒ වගේ බොහොම සුළු ෆෝමියුලා ප්‍රමාණයක්. සමහර විට ඒ ගාණ අතේ ඇඟිලි ගාණටත් වඩා අඩුයි. ඔයගේ Excel worksheet එකේ ෆෝමියුලා බාර් එකේ මේ fx කියන බටන් එක ගිහුවම එන window එකේ most recently used කියන කැටගරි එකෙන් list down වෙලා තියෙන්නේ වා ඒ විදිහට නිතරම පාවිච්චි කරන ෆෝමියුලා ටික. බලන්න මේ ටික ඒ list එකේ තියෙනවද කියලා. මෙතෙන්ට ලිස්ට් ඩවුන් වෙනවා කියලා කියන්නේ ඔයන් මේවා නිතරම පාවිච්චි කරනවා කියන එක. අනික් අතට එකෙන් ගම්මේ වෙනවා ඔයා මේ ටික හරියට වගේම ඉක්මනට දාගන්න ඉගෙන ගත්තොත් ඔයාට ඔෆිස් එකේ වැඩ කරන්න පහසුයි කියන එක. ඉතින් අද වීඩියෝ එකකින් කතා කරන්නේ ඔයා මේ ෆෝමියුලා ටික දානකොට සැලකිලිමත් වෙන්න ඕනේ කරුණු කීපයක්. එහෙනම් රැඳිලා ඉන්න. මේ වගේ වැරදි නිවැරදි කරන තැන. පළවෙනි කාරණේ ඕනම ෆෝමියුලා එකක් උදාහරණයක් විදිහට VLOOKUP, SUMIF, COUNT, COUNTIF වගේ මේ ඕනම ෆෝමියුලා එකක් දානකොට data range එක කියන එක වැදගත්. ඒ කියන්නේ ඔයා රිෆර් කරන දත්ත පරාසය. ඔයා මේක තෝරගන්න පුරුදු වෙලා තියෙන්නේ කොහොමද? බොහෝ විට අපි මෙතනදී තෝරලා දෙන්නේ දත්ත තියෙන සෙල් ටික විතරයි. නමුත් Excel වල recommended විදිහ මොකද්ද දන්නවද? ඇත්තටම එකක් නෙවෙයි දෙකක් තියෙනවා. එක column headers වලින් අවශ්‍ය data range එක තෝරන එක. අනිත් එක තමයි data range එක table එකකට convert කරලා table name එක data range එක විදියට දෙන එක. column headers වලින් data range එක තෝරලා දෙන එකේ වාසිය තමයි ඔයා මේ data set එකේ යටින් කොච්චර අලුත් දත්ත ඇතුළත් කරත් ඒ හැම එකම ඔයාගේ ෆෝමියුලා එකට අහු වෙනවා. ඒ නිසා සැරින් සැරේ අලුතෙන් දත්ත කොච්චර ආවත් ෆෝමියුලා එක ඇඩ්ජස්ට් කරන්න ඕන වෙන්නේ නැහැ. අනෙක් විදිය තමයි table එකක් හරහා data range එකක් තෝරලා දෙන එක. මේක එච්චර අමාරු වැඩක් නෙවෙයි. ඔයාලට කරන්න තියෙන්නේ data range එක සලකුණු කරලා keyboard එකේ Ctrl+T කියන keys එකවර press කරන එක. එතනදී පොඩි pop-up window එකක් එයි. එතන ඔයාගේ data range එක පෙන්නනවා වගේම data range එකේ headers තියෙනවා නම් මේකට tick එකක් දාලාම ඕකේ කරන්න. ඊළඟ පියවර table එකට නමක් දෙන එක. ඒකට table එක highlight වෙලා තියෙද්දිම අලුතෙන් ඇවිල්ලා තියෙන table design tab එකට ගිහින් මෙන්න මෙතන නමක් දීලා enter කරන්න. දැන් ඔයාගේ table එකට නමක් තියෙනවා. දැන් බලමු මේක කොහොමද formula එකේ use කරන්න කියලා. අපි VLOOKUP formula එක දාලා බලමු. ඒකේ table array එක enter කරන තැන data range එක තෝරන්න යනවා වෙනුවට table name එක type කරන්න. ඒකෙදී ඔයාට සජෙෂන් එකක් විදිහට ඔයා දැනට නම් කරලා තියෙන table වල නම් list එකක් එයි. ඒකේ ඔයාට අවශ්‍ය table එකේ නම double click කරලා පුරුදු විදිහට formula එක සම්පූර්ණ කරන්න. දැන් ඔයාගේ data table වලට යටින් කොච්චර දත්ත ඇතුළත් කරත් formula එක update වෙනවා. ඔයා ඒක වෙනම කරන්න අවශ්‍ය නැහැ. ලේසි නේද? දෙවෙනි කාරණේ. ඔයා එකම sheet එකේ data table කීපයක් දාගෙන ඉන්නවද? බැලුමට ඒක හරි පහසුයි වගේ පෙනේ. ඒත් ඒක සම්පූර්ණයෙන්ම වැරදි වැඩක්. ඒකෙන් ඔයාගේ වැඩ සංකීර්ණ වෙනවා වගේම ෆෝමියුලා එක දානකොට ඔයා ලොකු අමාරුවක වැටෙනවා. මොකද එහෙම කළාම ඔයාට column headers වලින් data range එකක් සලකුණු කරන්න බෑ. අදාළ නොවන data set ඔයාගේ ෆෝමියුලා එකට අහු වෙනවා. open කරගන්න Excel workbook එකක්. මේකේ පේනව නේද sheet කීපයක් තියෙනවා. ඒත් එක්කම දකුණු පැත්තෙන් plus mark එකකුත් තියෙනවා. ඒකෙන් කියන්නේ ඔයාට තව sheet add කරගන්න පුළුවන් කියන එක. එතනින් ඔයාට අවශ්‍ය තරම් sheet add කරගෙන එක data table එකකට එක sheet එක ගන්න පාවිච්චි කරන්න. ඔයාට ෆෝමියුලා මේන්ටේන් කරන එක හරිය පහසු වැඩක් වෙයි. අය කවදාවත් data table mix up වෙලා ඔයාගේ Excel workbook එක අච්චාරුවක් වෙන එකක් නෑ. තුන්වෙනි කාරණේ. data range fix කරන එක. දැන් ඔයා මම කලින් කිව්ව ක්‍රම දෙක පාවිච්චි කරනවා නම් මේක අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් මොකක් හරි හේතුවක් නිසා ඔයාට සිද්ධ වෙනවා නම් table array එක විදිහට cell range එකක් දෙන්න මේ කින ක්‍රමවේදය ඔයාට ප්‍රයෝජනවත් වෙයි. මේ වැඩේට ඔයාට ඕන වෙන්නේ dollar mark එක. dollar mark එක ෆෝමියුලා එකක පාවිච්චි කරනවා කියලා කියන්නේ ඒ range එක fix කරනවා කියන එක. ඔයා දන්නවා cell reference එකක් දෙන්නේ column name සහ row number. උදාහරණයක් විදිහට ගත්තොත් sheet එකේ මුලින්ම තියෙන cell එකේ reference එක A1. මේකට අපි කියනවා cell address එක කියලා. එතකොට data range එකක් නම් A1 to E10. දැන් මේකෙදි ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට fix කරන්න ඕන column name එක සහ row number එක ඉස්සරහින් dollar mark එක දාන එක. ඒ කියන්නේ මෙන්න මේ වගේ. දැන් ඔයාලට formula එක කොච්චර පහට copy කරත් data range එක වෙනස් වෙන්නේ නැහැ. මෙතනදී ඔයාලට පුළුවන් එකින් එක cell address එකට dollar mark එක type කරනව වෙනුවට keyboard එකේ F4 key එක press කරලා dollar mark එක දාගන්න. දැක්කද?
ඉතින් මේක ඔයා ෆෝමියුලා එක කොපි කරන පැත්ත අනුව ඔයාට නොවෙනස්ව ඒ කියන්නේ ෆික්ස් කරන්න ඕනේ සෙල් එක බලලා දාගන්න ඔයාට පුළුවන්. හරි මං හිතනවා අදත් ඔයා එදිනදා කරන වැඩි ටිකක් නිවැරදි කරගන්න ඇති කියලා. මේ වගේ ඔයාගේ වැඩි අඳුනගෙන ඒවා හදාගන්න කැමති නම් පහළ තියෙන subscribe button එක press කරලා bell icon එකත් ඔබාගෙන යන්න. ඒත් එක්කම අමතක කරන්න එපා ඔයාගේ හොඳම යාළුවෝ set එකටත් මේ වීඩියෝ එක recommend කරන්න. මොකද මම හැමදාම කියනවා වගේ අපි පුළුවන් තරම් හොඳ දේවල් අනිත් අයත් එක්ක share කරගන්න ඕනි. ඉතින් අයිය අපි තනියම ගොඩ යන්නේ නේද? share this.